මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ WhatsApp mod එකක් ගැන. ඉතින් මේ WhatsApp mod එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලට කතා කරන්න යන්නේ. ඉතින් මේකේ WhatsApp mod එකේ නම තමයි WhatsApp Plus කියන mod එක. ඉතින් මේක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ? ඉතින් වැඩි කතා නැතුව මං ඔයාලට කියලා දෙන්නම් මේක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕන Google එකට ගිහිල්ලා සර්ච් කරන්න ඕන මෙතන WhatsApp Plus කියලා APK download. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිය WhatsApp Plus APK download කියලා official කියලා වැටෙනවා. 2025 අප්‍රේල් වල ආපු වර්ෂන් එක. ඉතින් ලාස්ට් වර්ෂන් මාර්තු 25 ආපු WhatsApp Plus එක තියෙනවා. ඉතින් අපිට ඕන WhatsApp Plus එකේ අප්‍රේල් ආපු වර්ෂන් එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ලාස්ට් වර්ෂන් අප්‍රේල් 25 anti ban WhatsApp එක. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් download WhatsApp Plus APK කියලා, ඒ වගේම ඩවුන්ලෝඩ් WhatsApp Plus විතරක් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ෆයිල් එකේ සයිස් එක MB 52ක් විතර වෙන්නේ. ලාස්ට් අප්ඩේට් එක ඇවිල්ලා තියෙන්නේ. අප්ඩේට් එක ඇවිල්ලා දවසයි තව. ඉතින් මේ විදිහට ඔයාලට වෙබ්සයිට් එකෙන් මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා කියවන්න පුළුවන් මේ විදිහට මේකේ තියෙන මොනවද ෆීචර්ස් කියලා. ඉතින් බලමු අපි තව පල්ලෙහාට ගිහලා. ඉතින් මේකේ තියෙන්නේ පොඩම විස්තරයක් තමයි තියෙන්නේ. WhatsApp එකේ විස්තරයක් තියෙනවා. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් WhatsApp Plus APK කියලා ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ටෙස්ට් ඉෂූ තියෙනවා, ඒ වගේම සිකියුරිටි ඉෂූස් තියෙනවා. ඉතින් මේක OG WhatsApp එකත් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතන තියෙනවා chat backup කරගන්න පුළුවන් ඔයාලට හැම එකම. ඒ වගේම මෙතන සෙටින් වල chat එක හයිඩ් කරගන්න, ඒ වගේ ගොඩක් දේවල් මේ WhatsApp එකේ ඔයාලට WhatsApp Plus වල බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ ඔෆිෂියල් WhatsApp Plus එක. ඉතින් ඔයාලට පල්ලෙහාන් ගියාට පස්සේ ඔයාලට තවත් WhatsApp ගොඩක් බලා ගන්න පුළුවන්. OG WhatsApp, OG Instagram, ඒ වගේම Instagram Plus, Fun WhatsApp, FM, Oreo WhatsApp, AZ WhatsApp, ගොඩක් WhatsApp ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ කොහොමද ඩවුන්ලෝඩ් කරන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් රතු පාට බටන් එකක් තියෙනවා ඩවුන්ලෝඩ් WhatsApp Plus APK කියලා. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තවත් WhatsApp Plus download කියලා වැටෙනවා. ඉතින් ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ අපි බලමු කොහොමද මේක ඩවුන්ලෝඩ් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් ෆයිල් කියලා වැටෙනවා. ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් MB 84ක් විතර වෙනවා මේ WhatsApp Plus එක. ඉතින් මම මේක අවුට් කරගන්න. ඉතින් ඔයාලට කියලා දුන්නේ මම මේ WhatsApp එක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. මේක ඔරිජිනල් WhatsApp Plus එක. ඉතින් මේ විදිහට තමයි ඩවුන්ලෝඩ් කරගන්නේ ඔයාලට. ඉතින් ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ පල්ලෙහා දාලා තියෙනවා. එතනින් ගිහලා ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් කට්ටියන් බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝ බලන්න SNG Plus YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. අද ටිකෙන් එන නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.